iPhone ෆෑන්ස්ලා අනිවාර්යයෙන්ම බලන වීඩියෝ එක තමයි iPhone 13 වීඩියෝ එක. ඉතින් ඇත්තටම iPhone 13 කියලා කියන්නේ ඊළඟ iPhone ෆැමිලි එක. ඉතින් ඇත්තටම ගත්තන් පස්සේ මේ iPhone 13 එක ගැන අපි දන්නවා සැප්තැම්බර් මාසෙදී මේ අවුරුද්දේ 3 වෙනි සතියේ සැප්තැම්බර් මාසේ 3 වෙනි සතිය ඇතුළත iPhone 13 එක අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඉතින් මෙන්න මේ iPhone 13 එක ගැන ගොඩක් අය ගොඩක් වෙලාවට කතා බහ වෙනවා. ඉතින් මේක YouTube එකේ දැක්කා. ඒ වගේම තවත් platforms වල මේ iPhone 13 ගැන මේකේ leak වෙච්ච තොරතුරු පිළිබඳව ගොඩක් අය කතා වුණා. නමුත් ඇත්තටම iPhone 13 එක පිළිබඳව අපිට කිසිම තොරතුරක් හරියට officially launch කරලා නැහැ. ඉතින් ඒක නිසා අපිට ඒ විශ්වාස විදියට අපිට ඒවා පිළිගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. නමුත් කොහොම වුණත් iPhone 13 එක මේ අවුරුද්දේ සැප්තැම්බර් මාසයේ 3 වෙනි සතිය ඇතුළත launch කරනවා කියලා එයාලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ ග්‍රේඩ් එකේ iPhone 13 Pro දුරකථනවල මෙන්න මේ ෆෝන්ස් ගැන කතා කරද්දී 1TB දක්වා storage option එකක් අපිට බලා ගන්න අවස්ථාව ලැබෙයි කියලා මෙයාලා සඳහන් කරනවා. ඉතින් අපි දන්නවා iPhones ලාගේ තියෙන ගොඩක්ම ලොකු ප්‍රශ්න තමයි storage එක. ඉතින් මෙන්න මේක හරහා 1TB storage එකක් එක්ක අපිට option එකක් බලා ගන්න අවස්ථාව ලැබෙයි. ඒ වගේම අපි එතනින් එහාට ගියන් පස්සේ ගොඩක් වෙලාවට කටකතා තියෙනවා. මේ කටකතා එක ගත්තාම iPhone 13 එක, iPhone 13 Pro, iPhone 13 Pro Max සහ iPhone 13 mini කියන එක. හරියට iPhone එකේ අපි දන්නවා 12 series එක මෙන්න මේ විදිහටම iPhone 13 series එකත් එයි කියලා ගොඩක් අය හිතනවා. නමුත් මේක හරියටම කොයි විදිහට එයිද කියන එක හරියටම අපිට නිල වශයෙන් දැනුම් දීලා නැහැ. ඒ වගේම මේක වගේම කැලිෆෝනියාවේ කම්පැනි එකක් කියන විදිහට iPhone 13 එකේදී light detection සහ LiDAR sensor එක LiDAR scanning technology ගැන කතා කරොත් මෙන්න මේක ඇතුළත් වෙනවා කියලා සඳහන් කරනවා. ඒ වගේම තවත් පර්යේෂණයකින් 10 force කියන මෑතකදී කරන ලද වාර්තාවක් එක ගත්තාම LiDAR sensor එක Pro දුරකථන වලට, ඒ කියන්නේ iPhone 13 වල Pro දුරකථන වලට විතරයි එන්නේ කියලා තමයි යාලා සඳහන් කරන්නේ. ඉතින් කොහොම වුණත් මේ LiDAR sensor එක ගැන කතා කරද්දී කොයි විදිහට එයිද කියන එක පිළිබඳව අපිට iPhone 13 එක ආවම තමයි බලා ගන්න අවස්ථාවක් තියෙන්නේ. මේවා දැනට එයාලා විශ්වාස කරන තොරතුරු විතරයි. නමුත් මේවා officially launch කරපුවත්වත් කිසිම විදිහකින් අපිට විශ්වාස කරන්න පුළුවන්, තරයේ විශ්වාස කරන්න පුළුවන් තොරතුරක් නෙමෙයි. ඉතින් ඇත්තටම iPhone 13 එකේ ගොඩක් විශේෂ දෙයක් තමයි තවත් වෙලාවකට මේකේ කැමරා මොඩියුල් එක. ඉතින් මේක ගත්තාම මේක පොඩ වෙනස් කියලා ගොඩක් අය සඳහන් කරලා තිබ්බා. ඉතින් සමහර විට ඒක වෙන්න පුළුවන්. iPhone 13 එක 12 එකට වඩා කැමරාවේ කැමරා රීප්ලේස් එක වෙනස් වෙන්න අවස්ථාව තියෙනවා. ඉතින් ඒ වගේම Apple iPhone 13 එක නිල වශයෙන් තාම ප්‍රකාශයට පත් කළා නෑ මේක හරියටම කවද්ද දෙන්නේ කියන එක පිළිබඳව. නමුත් සැප්තැම්බර් මාසේ 3 වෙනි සතිය ඇතුළත බලා ගන්න අවස්ථාව ලැබෙනවා සහ මේකේ සියලුම තොරතුරු ඉක්මනින්ම අපේ YouTube channel එක කරලා අරගෙන එන්න. ඉතින් මම හිතනවා iPhone 13 එක පිළිබඳව ගොඩක් අය ගොඩක් වෙලාවට හොයන දෙයක් මේ iPhone 13 එක ගැන, ඊළඟ iPhone grade එක ගැන. ඉතින් අපි බලමු කොයි වගේ වෙයිද සම්පූර්ණ වීඩියෝ එකක් iPhone 13 series එක ගැන සම්පූර්ණ වීඩියෝ එකක් ඉක්මනට අරගෙන එන්නම්. මේකත් එක්ක මේක launch වෙනන් ගමන්ම ඔයාලා හැමෝටම දැනගන්න. ඉතින් සහ මීට අමතරව තවත් තොරතුරු leak වුණොත් අපි ඒ තොරතුරු ගැනත් මේ YouTube channel එකෙම කතා කරමු. ඉතින් තාම subscribe කරලා නැත්නම් පළතින රතු පාට subscribe button එක click කරලා notification on කරන්න. අපි දාන වීඩියෝ එකක් ඔයාලට ඉක්මනින්ම ගෙන්න ගන්න. අපි ළඟට ගියම ඔයාලා හැමෝටම ජය වේවා.